බෑ. මට පෙරේදා කෝල් එකක් දීලා මිනිස්සෙක් අහනවා, අපේ හාමුදුරුවනේ කඨින පුණ්‍යෝත්සවයක් කළොත් ජීවිතේ කරපු ඔක්කොම පව් සමා වෙනවද? මම කවුද ඔයාට එහෙම එකක් කිව්වේ කියලා. ස්වාමීන් වහන්සේ මේ අපේ ගෑණිත් එක්කන් බේරෙන්න බෑ. මයෙත් එක්ක වාද කරනවා, ඒක එහෙමමලු. මං කිව්වා උඹ තව ගෑණියක් ගෙනෙන්කො බලන්න කියලා. කරපු පව් ඔක්කොම හේදිලා යනවා නම් උඹ තව ගෑණියක් ගෙනෙන්කො බලන්න හේදෙයිද කියලා. ඇවිලෙන ඇවිලිල්ල බලාගත්ත හැකි එදාට. ආපන් කියනකොට කියලා කිව්වම. ඒක තමයි ස්වාමීන් වහන්සේ කිව්වා. ඒ ගමන මං කිව්වා උපන්දා සිට කරපු පව් නැත වරක් වැන්දොත් කැලණියේ කියලා කියමනක් තියෙනවා. මේ සාමාන්‍ය ජනතාව පිනෙහි පිහිටුවන්න උපක්‍රමශීලීව යොදපු ක්‍රියාවන්. දරුවෙක් මහණ කෙරුවොත් හතර වරිගයක් නිවන් දකිනවා. එහෙනම් දේවදත්ත නිරේට ගියේ. ඈ ඇවැස්සම මස්සිනා බුදු වෙලා ඉද්දි පරපුරේ බොහෝ දෙනෙක් සෝවාන් සකෘදාගාමී අනාගාමී අරහත් මගඵල පිළිවෙලින් අමා නිවන් දැකලා තියෙද්දි තමන්ගේ එක්කුසෙම උපන් නංගි මහණ වෙලා ඉඳිද්දි දේවදත්ත නිරේට ගියේ. හතර වරිගේ යනවද නිවන්? නෑ නෑ, මේවා මිනිස්සුන්ව පිනෙහි අලවන්න පාවිච්චි කරපු ප්‍රයෝග. ඒක සත්‍ය නෙමෙයි, උපක්‍රමයක් පමණයි. එහෙනම් එව්වට වහල් වෙලා කරපු පව් සමා කරගන්න පින් කරන්න හිතුවොත් ඒ මිථ්‍යා දෘෂ්ටික භාවය නිසාම පින්වතුනි පිනේ පොහොසත්කම නැති වෙලා යනවා. ඒ හින්දා අඥානවන්ත වැඩ නොකොට උත්තරාවුන්සේ තමන්ගේ ප්‍රායෝගික ලෝකයේ සත්‍ය ක්‍රියාවට නංවන්න මහන්සි ගන්න. වෛරය ජය ගන්න නම් මෛත්‍රිය අවශ්‍යයි. එතකොට ගෙදර පෞද්ගලික ජීවිතයත් ගෘහීය ජීවිතයත් සමාජ ජීවිතයත් ජය ගන්නා ඔවුන් පරිවාර සම්පත්තියෙන් බෝව ජීවිතය දිනනවා. දෙවෙනි එක අසාධුං සාධුනා ජිනේ. අසත්පුරුෂයෝ දිනන්න නම් සත්පුරුෂකම ඕනේ. ඔයාලා දැකලා තියෙනවද ඔය ජාති දෙක? අසත්පුරුෂයෝ දිනන්න සත්පුරුෂයෙක් වෙන්න ඕනේ. දැකලා තියෙනවද? සත්පුරුෂ වචන දෙකක් නේ. සත් කියන්නේ සත් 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 කියන්නේ යහපත්. පුරුෂ කියන්නේ මොකද්ද? පුරුෂ කියනවා පෞරුෂයට. පුරුෂ කියනවා පෞරුෂයට. යහපත් පෞරුෂයක් මතින් අයහපත් පෞරුෂයක් තියෙන අයව දිනන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. විද්‍යාලයක, පිරිවෙනක, විද්‍යායතනයක සිදු කරන්නේ ඔය කාර්යය. අයහපත් පෞරුෂ තියෙන අයගේ පෞරුෂය යහපත් කරනවා. පන්සලකින් කළ යුත්තේ ඒ කාර්ය භාරය. ගමක ඉන්න, ප්‍රදේශයක ඉන්න, රටක ඉන්න, දේශයක. ලෝකයක ඉන්න මානවයාගේ අයහපත් ගති නැති කරලා යහපත් තැනට ගේන්න පෞරුෂය පාවිච්චි කරනවා. සත් පෞරුෂය. බුදුහාමුදුරුවෝ ඒකනේ බුද්ධත්වයේ ලැබලා තුන් පාරක් ඉන්දියාවට මේ ලංකාවට ආවා. ඉන්දියාවේ ඉඳලා. ඇයි? අයහපත් මිනිස්සු යහපත් කරන්න. මහියංගනයට ආවා යක්කු යුද්ධයක් තිබ්බා. දහස් ගාණක් මැරෙනවා යුද්ධෙදී. බුදුහාමුදුරුවෝ ඇවිල්ලා ඒගොල්ලොන්ගේ අයහපත් කිලුටු ගති ඔක්කොම අයින් කළා. පුණ්‍යවන්ත ගති ලක්ෂණ දුන්නා. අවබෝධ කරලා දුන්නා. මේ යුද්ධයේ නිමාව තමන්ගේ නෑයෝ මැරෙනවා. තමන් මැරෙනවා. ඇයි මේ? මිහිතලේ සතුටින් ඔක්කොටම ජීවත් වෙන්න පුළුවන්කම තියෙද්දි. ඒකට සම්පත් තියෙද්දි. ඉර එළිය අපිට පොදුවේ ලබා දෙනවා. හුළඟ පොදුවේ හමා එනවා. මහ පොළොව පොදුවේ අපිව දරාගෙන ඉන්නවා. ගහකොළ පොදුවේ අපට භවභෝග ධන සම්පත් දෙනවා. මේ සියල්ලම තියෙද්දි ඇයි මේ යුද වදින්නේ? අපි මැරෙනවනේ. ඒ මරණය සිදු වෙන දා එනකන් ඉවසීමෙන් එකිනෙකා එකිනෙකාට පිහිට වෙන්නකෝ. බලන්නකෝ. මේ ලෝකෙම මිනිස්සු මේක ඉගෙන ගත්තා නම් ඇන කොටා ගන්න නැතුව හොඳට ජීවත් වෙන්න පුළුවන්. ඒක ඉගෙන ගන්න, ඒක දැක ගන්න බුද්ධිය මදිකමක් මේ තියෙන්නේ. ලෞකික රාගික කෙලෙස් වලින් බුද්ධිය වැහිලා. බුද්ධිය පාදන්න මහන්සි ගන්න අය අඩුයි. බුද්ධිය වහන්න උත්සාහ කරන අය වැඩි. දැන් බලන්නකො සමාජයට ඇවිල්ලා තියෙන ඒවා අන්තර්ජාල පහසුකම් ඇවිල්ලා ඔය ජංගම දුරකථන හරහා නානාවිධ මෙවලම් හරහා තාක්ෂණය විද්‍යාව මගින් මිනිසුන්ගේ බුද්ධිය අවදි වෙන්න නෙමෙයි බුද්ධිය වැහෙන්න යට වෙන්න ඒවා තමා ළමයින්ට ගෙනත් දීලා තියෙන්නේ. හොඳට බලන්නකො මේ බණ අහන වෙලාවේ ෆෝන් එකේ එහාට තල්ලු කරනවා මෙහාට තල්ලු කරනවා උඩට තල්ලු කරනවා පල මේ බණ පොලේ බණ අහන්නේ. ළමයින්ට අන්තර්ජාලය හරහා උගන්වනවා. ළමයි මේ ඇස් ඉදිරියේ තියාගෙන උගන්වන්න බැරි එකේ අන්තර්ජාලයෙන් ඉගැන්නුවා කිව්ව මහත්තයා. ප්‍රෝඩානේ තියෙන්නේ මේ. මිනිස්සුන්ව හූරා කන අපාගාමී කරන ප්‍රෝඩා. එව්වටම තමයි කැමති. ඒක තමයි මිථ්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ. අසාරේ සාරමතිනෝ සාරේ චාසාර දස්සිනෝ තේ සාරං නාධි ගච්ඡන්ති මිච්ඡා සංකප්ප ගෝචරා. මොකද්ද කියන්නේ? අසාරේ සාරමතිනෝ නිසරු දේවල් සරුයි කියලා දකිනවා. සාරේචා සාරදස්සිනෝ සරු දේවල් නිසරුයි කියලා දකිනවා. අපි එහෙම නේ තියෙන්නේ. ඈ හොඳ දේවල් නරකයි කියලා දකිනවා, නරක දේවල් හොඳයි කියලා දකිනවා. ඉරිදාට ටියුසන් යන එකද හොඳ, දහම් පාසල් එන එකද හොඳ? ඈ දහම් පාසල් එන එක හොඳ. නමුත් කරන්නේ මොකද්ද? ටියුසන් යැවීම. ආ මිථ්‍යා දෘෂ්ටිය. පෝයට සියලු දෙනා පන්සලට එන එකනේ සම්මා දිට්ඨිය යහපත් දේ. ඒ වුණාට අපි පෝයට මොකද කරන්නේ? නෑදෑ ගමන් යනවා, වීදි සංචාරේ යනවා, විනෝද ගමන් යනවා.. පෝයට භාවිතා කරන්නේ නිවාඩුව එහෙම. බලන්නකො දැක්ම. අම්මාද ශ්‍රේෂ්ඨ බිරිඳද? මේක පිරිමින්ගෙන් අහන්න ඕන එකක්. අම්මාද ශ්‍රේෂ්ඨ බිරිඳද? එතකොට දැනට වැඩිපුර සලකන්නේ අම්මාටද බිරිඳටද? මුළු ජීවිතේම කැප කරලා හම්බ කරලා කඹරන්නේ අම්මට නෙමෙයිනේ නේද? අම්මට නෙමෙයි, බිරිඳට. බලන්නකො දෘෂ්ටිය. අපිට නානා උපාධි කඩදාසි කොළ ඇති. හැබැයි අපේ ගමන මිථ්‍යා දෘෂ්ටික. බිරිඳටද වන්දනා කරන්න ඕනෑ සැමියා, සැමියාටද වන්දනා කරන්න ඕනෑ බිරිඳ. ඒක අහන්න ඕන බිරින්දෑවරුන්ගෙන් නේද? ඔව්. ඇයි ඇත්තටම බිරිඳ සැමියාට වන්දනා කළ යුතුයි කියලා කියන්නේ? ඒ වුණාට දෙයියන්ට වඳින්නේ නෑනේ. දෙයියන්ට වඳින්නේ නෑ. දෙයියෝ මිනිසුන්ට වඩා පහළින් ඉන්නේ. කෙලෙස් බරයි. ගෙදර බුදුන් කවුද? අම්මා. ගෙදර බුදුන් අම්මා. ඇයි අම්මට ගෙදර බුදුන් කියලා කියන්නේ? ඇයට බබා හම්බුනාමනේ අම්මා කියන පදවිය හම්බෙන්නේ. මව් පදවිය හම්බෙන්නේ බබා ලැබුණාම. ඒ බබා ලැබීම නිසා මව්කම ආවා, මව්කම ගෙදර බුදුන් කියලා හඳුන්වනවා. බබා කාගේද? බබා තාත්තගේ. ඒ බබා ලබා දීමෙන් තමා මෙයා බුදු වුනේ. එතකොට එයාට බුදු වෙන්න විවරණ දුන්න බුදුහාමුදුරුවෝ තාත්තා. ඒකයි මේ දන ගහලා වඳින්නේ. එහෙම නැතුව කුලප්පුවට නෙවෙයි. ඈ මගුල් ගෙදර දවසේදී විතරක් බොරුවට මෙහෙම මිනිහට වඳිනවා. එදායින් පහුවදා ඉඳලා අර කයේකිට වඳිනවා. ඔව් වැඳලා කියන්නම් රණ්ඩු වෙන්න නම් එපා. මං ඇත්තෙම දාස ජාතියක් ගැති. මොනකටද මේ? පෙරේත අරමුණකට. මං විස්තර කරන්න ඕනේ නෑ. පෙරේත අරමුණකට ගැතිව වැදූ අම්මාද හැදූ අප්පාද තම පිරිමිකමද පයට පෑගෙන දූවිල්ලක්සේ පාග පාගා යන වහල් ජාතියක්. ඇස් ඇරලා බැලුවාම පේන්නේ සියලුම කාන්තාවෝ ඔය මව්කමේ ඉඳලා බැලුවොත් ඔබ නැන්දම්මා වෙන දවස එක්ක ගෑණියෙක්වත් තමන්ගේ නැන්දම්මාට වෛර කරන්නේ නෑ, පිටු පාන්නේ නෑ. ඔබ නැන්දම්මා වෙන දර්ශනය දකින්න ඕනේ. ඔබේ ඔඩොක්කුවේ ඉන්න පුතා ලොකු වෙලා ගෑණියෙක් ගෙන ආපු දාට මගේ කොල්ලා ඒ ගෑණි කියන දේ මත ඉඳලා මට තැළුවොත් හොඳට බලන්න. එදාට ඔබට තේරෙයි. ඔබ ලේලියක් හැටියට තමන්ගේ නැන්දම්මාට කරපුවා. හැබැයි පැරදිලා එතකොට. එතකොට පැරදිලා. එහෙනම් අවබෝධයෙන් ජීවිතය දැක සොඳුරු ගමනක් යන්න සත්පුරුෂ වෙන්න. කරුණාව, දයාව, මෛත්‍රිය, සෙනෙහස, ආලය, ආදරය, ලෙන්ගතුකම, ඍජු බව, මෘදු බව, සමානාත්මතාවය, කෘතගුණ සැලකීම, මේවා තමා පෞරුෂයෙන් පිරුණු මානවයෙකුගේ මානව ගති ලක්ෂණ. ඒවා තමා පෝෂණය කරන්න ඕන. මේ බණ අහමින්, බෞද්ධ සමාජයේ පොතපත කියවමින්, වැඩිහිටියෝ කුලදෙටුවෝ ආශ්‍රය නිශ්‍රය කරමින් සාකච්ඡා කොට අපි ගොඩනැගෙන්න ඕන මේ මානව ධර්මවලට, මිනිස් ධර්මවලට. ඒවට පිටුපාලා ගමන් කරන අය උපදින්නේ නැවත මනුලොව නෙමෙයි, දෙව්ලොව නෙමෙයි, බඹලොව නෙමෙයි, කොහෙද? නරක, තිරිසන්, ප්‍රේත, අසුර සතර අපාය. ඒක මැනවින් දකින්නට භාග්‍ය ඇති කරගෙන සත්පුරුෂ දහම් වඩා උත්තරා වුන්සේ අසත්පුරුෂයන් දිනන්නට වීරිය කරන්න. තුන්වෙනි කාරණාව, ජිනේ කදරියං දානේන. දිනන්නලු දන් දීලා කෑදරකම පරාජය කරමි. කෑදරකම කිව්වේ පෙරේතකම. පෙරේතකම නැති කරගන්න ඕන. අධික තණ්හාව, අධික රාගික ලෝකයේ කෙරෙහි තියෙන ආසාව පරාජය කරලා මිනිස්සු හැම විටකදීම දානාදී ගුණ වඩන්න ඕන. බැල්මෙනුත් දන් දෙන්න පුළුවන්නේ. කවුරු හරි ද්වේෂයෙන් යනවා සියදිවි නසා ගන්න කියන්නකෝ. ඒ වෙලාවේ කෙනෙක් පාරේ ඉඳලා කරුණාවෙන් අර මනුස්සයා දිහා බලනවා. අර මනුස්සයාගේ බැල්ම ඉදිරියේ මෙයා වේගය අඩු වෙනවා. ආවේගශීලී ගතිය මැරෙනවා. ඊට පස්සේ අර මනුස්සයා කතා කරනවා, පුතා කොහෙද පුතේ යන්නේ? වචනයේ තිබුණු දානමය ගුණ, වචනයේ තිබුණු පිහිට ආකර්ෂණය වන මේ දරුවා අර මනුස්සයත් එක්ක කතාවට වැටෙනවා. කතාවේදී කියවෙනවා මං යන ගමන. ඒ ගමනේ තියෙන අදූරදර්ශී බව අර ඥානාන්විත සත්පුරුෂයා පෙන්නලා දීපුවාම සියදිවි නසාගත් එක නතර වෙලා අභය දානය දුන්නා වෙනවා අර දරුවාගේ ජීවිතේට. වචන කොච්චර වටිනවද? මේ ලෝකේ සනහන්න බුදුහාමුදුරුවන්ගේ වචන නෙමෙයි. අදත් මේ මිහි මඩලේ මේ සජ්ජායනා වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ මුවින් පිට කරුණා භරිත ප්‍රඥාවන්ත උත්තම බුදු වදන්. එව්වා ඇහෙන ඇහෙන වාරයක් ගානේ, ඒවා දරන ඒවා අනුගමනය කරන වාරයක් ගානේ කෙනෙකුට ශාන්තිය සෙත සැනසීම උදා වෙනවා විනා නපුරක් වෙන්නේ නෑ. පින්නතුනි, මේ මියැදෙන ලෝකේ, කුණු වෙන ලෝකේ ඇති වී කෙටි කලක් වෙනස් වෙමින් පැවති නැති වී යන ලෝකේ ඔබ මොන තරම් තණ්හාවද බලන්න. අපේ රටේ ඉන්න හිටින්න තැනක් නැති මිනිස්සු ඉන්න අතරේ. අක්කර 1500, 2000, 2500 තියෙන මිනිස්සු ඉන්නවා. ඔව්. හැබැයි හිතෙන්නේ නෑ පුතා. අනේ අර අහිංසකයාටත් ජීවත් වෙන්න අක්කර කාලක්වත් දෙන්න තියෙනවා නම් කියලා. පහළ වෙයිද හිතක්? පහළ වෙන්නේ නෑනේ. පහළ වෙන්නේ නෑ. අවාසනාව. පන්සලේ ඉඩමත් අල්ලලා වැට ගහනවා. පාර අල්ලලා පුතා පාර පොඩ්ඩයි. මම මේ මෑතකදී වයඹ බණකට ගියා. වයඹ පළාතේ ගමක. පන්සල තියෙන ගම එහා පැත්තේ. මෙහා පැත්තේ වෙන ගමක්. ගම් දෙක මැද්දේ වෙල් යායක්. සාමාන්‍ය මීටර් 400ක් විතර තියෙනවා. වෙල් යාය මැද්දේ පාර. ගම් දෙකේ එහා මෙහා යන. ඒකෙන් තමා පන්සලටත් යන්න තියෙන්නේ. පාර මැද්දෙන් වෙල් යායේ කුණු වැලට බෝක්කුවක් දාලා තියෙනවා. ලොකු බෝක්කු බටයක්. ඒ පාරේ පළල තිබිලා තියෙනවා සාමාන්‍යයෙන් අඩි 16ක් විතර. අටේ අටේ බට දෙකක් දාලා හදලා තියෙනවා වාගේ දැනුනේ 16ක් විතර තියෙනවා. දැන් අප්පච්චිලාට කියන්නේ දෙපැත්තේ වෙල්වල මිනිස්සු කපාගෙන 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 ඇවිල්ලා බෝක්කු බට දෙක දෙපැත්තට අඩි 4 4 විතර මෙහෙම තියෙනවා. හුඹහෙන් එළියට දාපු ගොයා වගේ. බෝක්කු බට මෙහෙම තියෙනවා නිකන් පාර නෑ. කපලා අරන් මෙවුන් බිම් පණුව වෙලා උපදින්නේ. පාරක් තනනවා නම් උපදින උපදින භවයක් භවයක් පාසා මග තොට වරදින්නේ නැති නිදහසේ ජීවත් වෙන්නට හැකි වටපිටාවක් මිනිසෙකුට ලැබෙන මහා පින්කමක්. යන්න එන්න තියෙන මගත් අහුරලා දාලා විනාශ කරලා හූරා කන මානසිකත්වයක් ඇති එවුන්ට උපදින උපදින භවයක් පාසා උන් හිටි තැන් නැති වෙනවා. ඒක තමයි ඇත්ත. පාර ඩෝසරෙන් අල්ලන් යනවා මෙහෙම පාරේ ප්‍රමාණය. මං දැක්ක වයසක අප්පච්චි කෙනෙක් ගිනිසීරි අයිනක් ගෙනලා ආපහු හිටවනවා කියන්නකෝ. ඩෝසර් කරපු එකනුත් මෙහා පැත්තට බම්බයක් විතර ඇවිල්ලා. උන්ද වයසයි. උන්ද අල්ලනවා තව. මේ මරණය ඉහෙ ඉද්දර මහ පොළොවේ වැළලෙන්න ඉන්නේ. අපි ඔක්කොම තව අවුරුදු 80කින් මේ පොළොවේ පස් වෙනවා. අවුරුදු 80ක් ගිහින් බැලුවොත් මේ ඉන්න එක මිනිහෙක්වත් මිහිතලයේ උඩ නැති වෙයි. ඔක්කොම මේ පොළොවේ පස් වෙලා. ඒ උරුම ධර්මතාවය අපි තුල තියාගෙන එකිනෙකා පරයා එකිනෙකාට නොදී සඟවාගෙන මටම වේවා කියන තෘෂ්ණා භරිත චේතනාවෙන් අපේ හාමුදුරනේ සමාව අවසරයි, අපේ ස්වාමින් වහන්සේලාත් ඉන්නවා අප්පා. පෙරේත හාමුදුරුවරු ඉන්නවා. දෙන්නේ නන් නෑ. මට මතකයි ඕක දැකලාමද කොහෙද ඉස්සර හාමුදුරු කෙනෙක් කවියක් ලියලා තියෙනවා. දානේන සීලේන අනුසාසයන්ති හරීත කීයේක පලං නදේති අනිච්ච නිච්චං සමනා වදන්ති ඝටස්ස භින්නං කලහං කරෝති. දානේන සීලේන අනුශාසයන්ති. ස්වාමින් වහන්සේලා වැඩියාම හැම වෙලාවෙම කියනවා දන් දෙන්න, දන් දෙන්න, සිල් රකින්න. මේ ලෝකයෙහි අල්ලාගෙන සිටීම දුක් උපදවන බැවින් අත්හරින්නට පුරුදු වෙන්නට නිර්ලෝභීව ලද පමණින් පූජා කරන්න, පරිත්‍යාග කරන්න හැම වෙලේම හිත යොමු කරන්න. එහෙම කියන හාමුදුරුවෝ හරීත කී ඒක පලං නදේති. මොනවාද හරීත කියන්නේ? ඈ මෙහෙ තියෙනවා. අරලු පන්සලේ වත්තේ ගහේ වැටෙන අරලු ගෙඩියක් ඉල්ලන්න බෙහෙතට මිනිහෙක් ආවොත් මෙහෙ ඇති අරලුවක් නෑ කියලා පන්නනවලු. හරීත කී ඒක පලං නදේති. අනිච්ච නිච්චං සමනා වදන්ති. ශ්‍රමණයෝ හැම විටම ලෝකය අනිත්‍යයි. අනිත්‍ය වූ ලෝකය අල්ලා සිටීම දුක් සහිතයි. ඒ දුක් සහිත වූ ලෝකයෙහි ස්ථිර පැවැත්මක් ඇතැයි සිතා එකම ගමනක යෙදෙන්නේ කියලා සිතා සිටීම මිථ්‍යා දෘෂ්ටිකයි. ඒක අනාත්මීයයි කියලා හාමුදුරුවෝ කියනවා. අනිත්‍යමයි කියන්නේ. පාංශකූලයකට ආපුවාම කියනවාද නිත්‍යයි කියලා? නෑ නෑ, අනිත්‍යයි, අනිත්‍යයි. සුමනා, උඹලා පෙරලි පෙරලි ඇඬුවට මේකා මැරුණා වාගේ උඹත් මැරෙනවා. මේ බණ කියන මමත් මැරෙනවා. එහෙව් එකේ උඹ ඇඬුවට මේක ආපහු එයිද? එන්නේ නෑ. මේ ලෝකය අනිත්‍යයි සුමනා කියන හාමුදුරුවෝ පන්සලට යනකොට ඝටස්ස භින්නං කලහං කරෝති. ඇබිත්ති අතින් කලේ බිඳිලලු. අර කව මරනවලු. තඩි ගහලා තඩි ගහලා තඩි ගහලා දවස් ගාණක් මතක් වෙන වෙලාවට ගහනවලු අරුට. කලේ බින්දා කියලා. ඔව්, ඔය බන කිව්වට මන් දන්නවනේ වග. ඔව්. ලෝභම මිනිහා මේ ලෝක ධාතුවේ හෙව්වොත් අංක එකට ලකුණු වැඩියෙන්ම ගන්නෙ හාමුදුරු කෙනෙක්. ඇත්තමයි හාමුදුරු. මේක සත්‍යමයි. මට අත්දැකීම්ම තියෙනවා. ඒ වගේ ගෝලයටවත් දෙන්නේ නෑ කියන්නකෝ. ගෝලයටවත් දෙන්නේ නෑ. පංච මහා විහාරාධිපති, සප්ත මහා විහාරාධිපති, පහක අධිපතිලු, හතක අධිපතිලු කියලා මෙහෙම අල්ලගෙන ඉන්න දීප ඉන්න එකෙකුත් නෑ. ඈ මෙව්වගේ කරන්නත් නෑ. මං දන්න හාමුදුරු කෙනෙක් ඉන්නවා උදේ දානේ එක පන්සලක වළඳනවා. වළඳලා දවල් දානෙට යනවා අනිත් පන්සලට. ගිහිල්ලා ඒකේ ඉඳලා දවල් කාලේ දවල් දානේ වළඳලා ඉවර වෙලා දොරවල් වහලා රෑට බෝධි පූජාවට අනිත් පන්සලට යනවා. මෙහෙම රවුමට යනවා. පංච මහා විහාරාධිපති කියලා. ඔව්. අය ගිහිද පැවිදිද කියලා භේදයක් නෑ පුතා. නිරයේ උපදිනවා මේ අධික තණ්හාවට. තණ්හාය ජායති සෝකෝ, තණ්හාය ජායති භයං, තණ්හාය විප්පමුත්තස්ස නත්ථි සෝකෝ කුතෝ භයං. තණ්හාව නිසා දුක උපදිනවා. තණ්හාව නිසා සසර බිය උපදිනවා. ඒ දුකයි බියයි දෙකම පහ වෙන්න නම් තණ්හාව දුරු කළ යුතු වෙනවා. තණ්හාව දුරු කරන්න තියෙන මග දන් දීම.. පෙරේතකම අතෑරලා දන් දෙන්න ඕනේ. ලෝභකම අතෑරලා දන් දෙන්න ඕනේ.